ඉතින් කොහොමද බලන්නකෝ ඔයාලා මේ පළතුර දැකලා තියෙනවද කියලා මීට කලින්. මේ බලන්න ලස්සන. මේ ගහේ මල් වැහැලා වගේ පායලා වගේ තියෙනවා. මේක මං නම් ඇත්තටම ගොඩක් පළතුරු දැකලා නෑ. ඒ කියන්නේ ලෝකේ තියෙන පළතුරු ගොඩක් තියෙනවනේ. මේ තාම දැන් දැකලා නෑ. ඒ වුණාට බලන්න මේකේ මාර ලස්සන. නේ? ඒක අර නිකන් නයාගේ හැඩයට තියෙන. නේ? දඟර ගැහිලා නිකන් ස්ප්‍රින්ග් එකක් වගේ. නේ? මේක මෙහෙම මෙහෙම දිග ඇරලා ඉවරලා මෙන්න මේ සුදු සුදු කෑල්ල තියෙනව නේද? ඕන් ඕක තමයි කන්නේ. මෙන්න මෙහෙම දිග ඇරියා. මේක ඇටේ කළු පාට ඇටේ අයින් කරනවා මෙන්න මෙහෙම. ඒකල මෙන්න මේක කන්න කාලා තියෙන කට්ටිය මේකේ නම දන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. දන්නේ නැති අය කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම දන්නේ නෑ I don't know කියලා දාන්න. ඕකේ? මං එතකොට මේකේ නම ඔයාලට දාන්නම්. මේක මාරම රස පළතුරක්. මාරම රහයි. මේක ගොඩක් දුරට සීනි වලට හොඳයි කියනවා සමහරක් කට්ටිය. ඉතින් සීනි තියෙන කට්ටිය ගොඩක් කනවා. ඉතින් ගුණදායක පළතුරක්. බයි බයි.